ආයුබෝවන් කියලා පිළිගන්නවා Dragon BS YouTube channel එකට. අද අපි වීඩියෝ එකට යන්න කලින් අපිට හදාගන්න තියෙන්නේ කියලා මොකද්ද කියලා බලමු. අපිට අද හදාගන්න තියෙන්නේ මෙන්න මේ විදියට කෝඩ් කරපු Nexten display එකක්. ඒ වගේම මෙතන තියෙනවා තව Arduino board එකක්. මෙතන තියෙනවා තව GSM module එකක්. මේ තුන භාවිතා කරලා අපිට මෙන්න මේ Nexten display එකෙන් මේ බටන් එකේ බෝඩ පස්සේ අපේ කෝල් එකක් යන්න තමයි හදන්න ඕනේ මෙන්න මේ තියෙන ෆෝන් එකට අපි බලමු එක මෙතන වැඩ කරන හැටි මම දැන් මෙතනින් ටච් කරන මගේ මේ කෝල් කියන බටන් එක මේ විදියට ටච් කරාට පස්සේ මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් GSM module එකේ light එක blink වෙනවා ඒ විදියට ක්‍රියාවලිය වෙලා කෝල් එකක් එනවා අපිට තප්පර ගණක් මෙතන ක්‍රියාවලිය වෙන්න ගන්නවා මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපි කෝල් එකක් ගත්තට පස්සේ මෙතන බටන් එක ඔබලා මෙන්න මේ ෆෝන් එකට කෝල් එක යනවා ඒක තමයි අපිට අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ අපි බලමු එහෙනම් කොහොමද මේක හදාගන්නේ කියලා හරි එහෙනම් අපි දැන් බලමු අපේ GSM එකේ මොනවද තියෙන්නේ කියලා अपे जी एस एम एम मेतन डीसी चक्कर मे पत्र अंतना मेतन तीन मूल्यम पवर कनेक्ट करना डीसी जैके इट पास मेतन तीन मेकट पवर सप्लाई अभी सिलेक्ट करना ऑन ऑफ करना बटन मेतन तीन अभी तब रेगुलेटर वोल्टेज पालने के चीप इट पास तीन मेन मे यूएफआई के एंटना एंटना कनेक्टर मेन मेकड़ता है बोर्ड गेम बोर्ड एंटर मेन मेतनी मेतन तीन तरह पवर एलईडी अभी पवर वन काट पास में एलईडी पत्तना मेतन तीन पवर की पवर की मेतनी आप उबलता फोन पवर बटन उबड़ा मेतन उबड़ पुलवा विधिता मेतन पवर की तीर तीन इट पास आप तीन मेतन मेन मे हेडफोन ने का माइक्रोफोन ने का अपने जैक कराने बोला मैं कॉल लाके हम गाड़ी इट पास तीनों मेतन तब मेतन नेट एलईडी तीनों एक तीनों तब तीनों मेतन स्टेटस एलईडी ये विधि तब तीन अपने मेतन प्रधान मोड़ सॉफ्टवेयर सीरियल तीन मेन मेकना मेतन मे पोर्ट दें सॉफ्टवेयर सीरियल तीन इट पास अब तीनों सीरियल पोर्ट सिलेक्टर मेन मे विधिया अभी सीरिया पोर्ट सिलेक्टर संबंध के लिए तिब्बी मे रूप तीन विधिट अभी पेन तीन मेन कलपाटी मेकिन तीन दार्डवेर सेट कर अभी मेके सॉफ्टवेयर सीरियल सेट करना मेन मे इतने तीन कहपाटे का मेतन तीन मेद तीन एक अद्रता सेट मेदिग इट पास तब तीन मेतन मेन मे हार्डवेयर सीरियल मेन मे दिखता है हार्डवेयर सीरियल मेतन तीन एस एम ए कनेक्टर मेकड़ता आप एंटना सैटे वाईफाई मे सिग्नल एंटना मेतन सैटे अभी वाल इलांट मुखद तीन गेला इलांट तीन मेन मे भी दिएट आप Nexten display तीन इट पास आप Arduino board तीन आप इतकोट मेतन तीन GSM आप मेकट सैट कर मैं RTX में डिस्प्ले के तीनों मेतन तीनों तब आप GSM के तीनों RTX TX मैं देखा अपने वेन वेन तमाइ मेतन सेट करें अपने एक्ट सेट कर बह मैंने मे भी थीट सेट करो दिन संपूर्ण वेरदी मे के तीन TXR XR एकिंग अरगन होती मे पत्र एकिंग मे पत्र एकिंग एक निशा बह एक वेरदी मैंने मेतनी मे विधिट तम आप अरगनोने मेन मे कील तीन विधिट मेतन कील तीन अभी मेतन मेन मे कील तीन सॉफ्टवेयर सीरियल आर एक्स टी एक्स मेन मे दिंग एक कनेक्ट करोने मेक विधिट मे मेन मेतन तीन मेतन जंपर दाल तम मेतन कनेक्ट करोने अभी जंप वायर हर मोन हर मेतन कनेक्ट दागनोलोट मेतन दीने हार्डवेयर सीरियल आर एक्स टी एक्स मेतन सॉफ्टवेयर सीरियल मेन मे धीरत में आप सिलोने आप सिलेक्ट करना पुलवा आप Arduino board डिस्प्ले का सह अणीत जी एस एम एक मेन मे धीरत में हर विधिट आप कनेक्ट करोने मेन मेक तीन आर एक्स मेक तीन टी एक्स मे धीर संबंध नोने
ඊට පස්සේ මේකේ තියෙන TX මේකේ තියෙන RX ට සම්බන්ධ වෙන්න ඕනේ මේ ඩිස්ප්ලේ එකේ සම්බන්ධ වෙන්න හැටි මේ තියෙන්නේ තව මේ ඩිස්ප්ලේ එකේ පවර් දෙන එකත් මෙතන සම්බන්ධ වෙන්න ඕනේ ඒක නම් අපි කලින් වීඩියෝ එකේ කතා කරා ඒක නිසා මම මෙතන ප්‍රධාන වශයෙන් මෙතන දාගෙන තින්නේ මම ඩිස්ප්ලේ එකයි GSM එක සම්බන්ධ කරගන්න හැටි විතරයි RX TX මෙතන කියලා තිනවා මෙන්න මේ විදිහට තමයි මේක දෙක සම්බන්ධ වෙන්න ඕනේ කියලා මෙතන අපිට සම්බන්ධ කරන්න තියෙන්නේ මෙන්න මේ D8 කියන එකට මේ D8 කියන එකට කියාට පස්සේ මෙන්න මේ කියන බෝඩ් එකේ 7 පින් එක තමයි TX වෙන්නේ අපි ඒක අර කනෙක්ටර් එක දාලා හදාගත්තු නිසා මේකෙත් ඒ විදිහට ගන්න පුළුවන් මෙතන D7 කියන එක තමයි මේකේ ARX10 නේ ඒ විදිහට තමයි මෙතන අපි හදාගෙන තින්නේ අපි බලමු එහෙනම් අපේ කෝඩ් එක කොහොම තින්නේ කියලා අපි කෝඩ් එක හදා ගන්න ඕනේ මේකට Arduino එක පැත්තෙන් මෙන්න මේ විදිහට තමයි කෝඩ් එක හදා ගන්න ඕනේ මෙතනින් කියලා තියෙන්නේ software serial එක මේක අපි library එක විදිහට තමයි දා ගන්න ඕනේ අපේ Arduino ID එකට ඊට පස්සේ මම මෙතන කියලා දෙනවා එපාර මෙන්න මේ software serial එක S කියලා අරගෙන මන් තිනවා software serial මේ 8 pin එකයි 7 pin එකයි කියන එක තමයි මෙතනින් දීලා තින්නේ මෙතනින් මුලින්ම දෙන්න අපි RX එක ඊට පස්සේ තමයි TX එක දෙන්නේ එහෙම දෙන්නේ receive එක මුලින් අරගෙන ඉන්න ඕනේ අපි trans ඊට පස්සේ යවන්න ආපෝ එහෙම තමයි මෙතනින් ගන්නෙ ඊට පස්සේ ආපෝ තිනවා මම nested display එකේ serial එක අරගෙන දිනවා library එක මෙතනින් ඒක මම n කියලා අරගෙන serial කියලා තමයි දීලා තින්නේ ඊට පස්සේ මෙතනින් ආපෝ මම void එක setup එක ඇතුලේ මෙන්න මේ n එකයි b එකයි අපි n කියලා ගත්ත display එකත් S කියලා ගත්ත මෙන්න මේ දෙකත් අපි අරගෙන තින මෙතනින් start කරලා තිනවා serial එක 9600 එක speed එකකින් තමයි අපි අරගෙන තින්නේ ඊට පස්සේ මෙතන අපි නිතරම තිනවද කියලා check කරගන්න තමයි අපි loop එක පාවිච්චි කරන්නේ ඒ loop එකේ මෙතන මම දාගෙන තින්නේ n කියන එකේ මෙන්න මේක තමයි දාගෙන තින්නේ අපි කලින් වීඩියෝ එකේ මේක කතා කරා ඊට පස්සේ මෙතන තින්න මම trigger එක මේ trigger එක දාගෙන තින්නේ trigger 0 කියලා මේකෙන් කරන්නේ trigger 0 කියන එකෙන් අපි බටන් එකක් එබුවට පස්සේ අපේ display එකෙන් මේක ඇතුලේ තියෙන දේ වෙන්නේ කියලා තමයි කියන්නේ මේ function එකෙන් මම මුලින්ම දීලා තියෙනවා මෙතන delay එකක් millisecond 2000ක ඒකෙන් කරන්නේ අපි connect වෙන්න පොඩ්ඩක් වෙලාවක් දෙනවා GSM එකත් එක්ක signal එහෙම ඊට පස්සේ මම S කියන එක print ln එක අරගෙන තිනා AT කියන එක AT command එක දීලා තිනවා ඊට පස්සේ මම I delay එකක් දීලා තිනවා millisecond 2000ක ඊට පස්සේ මම S කියන එකෙන් ආපෝ print ln කියලා දාගෙන එතන මම AT command වල ATD කියලා plus plus දාලා මට dial වෙන්න ඕනේ phone number එක මම මෙතනින් දීලා තිනවා මම මෙතනින් මගේ phone number එක දීලා තිනවා මේ විදිහට ඊට පස්සේ ආපෝ delay එකක් දීලා මම delay එක මෙතන millisecond 2000 දීලා තිනවා මේකෙන් කියන්නේ කොච්චරලා call එකක් rings යන්න ඕනද කියන එක තමයි මෙතනින් කියන්නේ ඒ විදිහට තමයි මෙතන මම code එක නම් හදාගෙන තින්නේ අපි බලමු මෙතන මම Arduino ID එකට ගියාට පස්සේ code එක කොහොමද පෙන්වන්නේ කියලා මේ විදිහට තමයි අපි අර කලින් දාගත්තු code එක මම මෙතනින් හදාගෙන තින්නේ මම දැන් මගේ nested display එකට කරපු code එක පෙන්වන්න මේ තින්නේ මම හදාගත්තු code එක මෙතනින් අපිට button දාගන්න පුළුවන් මේ විදිහට මම දැන් button එකක් දාගෙන තින්නේ අපිට button එකක් දාගත්තට පස්සේ මෙතන පුළුවන් අපිට button එකේ ඇතුලේ මොනවද තියෙන්න ඕනේ කියලා ආපු font එක එහෙම තෝරලා මෙතනින් font එක select කරන්න පුළුවන් font එකක් දාගත්තා අපි මුලින්ම font එක generate කරගෙන ඉන්න ඕනේ font එක generate කරගන්න මෙන්න මෙතන tools කියන එකට ගිහිල්ලා font generator එකට යන්න ඕනේ ඊට පස්සේ අපිට ඕන font එකක් මෙතනින් තෝරලා අපිට generate කරගන්න පුළුවන් font එක ඒ font එකට අපි නමක් දෙන්න ඕනේ මෙතනින් තව මෙතනින් font එකට අපි size එක හදන්න පුළුවන් අපේ size එක මම දැන් පෙන්වන්න කොහොමද කියලා size එක මම දැන් 25ක් කියලා දුන්නදින් මෙතන වැඩි වෙනවා එතකොට size එක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ තමයි මෙතන විදිහට තමයි font එකේ size එක එතකොට හැදෙන්නේ ඒක අපි generate කරාට පස්සේ මෙතනින් font name එකක් දීලා
අපි මෙන්න මෙතෙන්ට එනවා මෙතන මේ ප්ලස් එකට ආවට පස්සේ අපි ජෙනරේට් කරපු ෆොන්ට් එක ගන්න පුළුවන් මෙතනින් ඕපන් දුන්නාට පස්සේ ෆොන්ට් එක අපි ජෙනරේට් කරපු එක මෙතෙන්ට එනවා ඊට පස්සේ ඒ ආවට පස්සේ අපි මේ බටන් එක උඩ ක්ලික් කළා මෙතෙන්ට අපිට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොන්ට් එකේ ID එක ෆොන්ට් එකේ ID එක විදිහට දෙන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතන ටෙක්ස්ට් එක දෙන්න පුළුවන් මෙතනින් ටෙස්ට් එක අපිට මෙතන ගොඩක් සාමාන්‍ය 10කට වඩා දෙනවනම් අපි මෙතන ලෙන්ත් එක වෙනස් කරන්න ඕනේ මේ අපිට අපි දාගන්න වචනේ අකුරු ගන්නට ඒ විදිහට තමයි මෙතන ඩිස්ප්ලේ එක නම් අපි හදාගන්නේ ඊට පස්සේ මෙතන අපි වැදගත්ම තියෙන්නේ මෙන්න මෙතන print කියන එක අපි එහා පැත්තෙන් දීවෝ function එකට අදාළ එක තමයි අපි ගන්නෙ මෙන්න මේ function trigger 0 කියන මේ function එකට අදාළ code එක තමයි මෙන්න මෙතන තියෙන්නේ හරියටම මෙන්න මේක දෙන්න ඕනේ අපි මෙන්න මේ කෝඩ් එක මෙන්න මෙතන ටච් ප්‍රෙස් ඉවෙන් කියන එක ඔබලා මේකට ගිහිල්ලා මෙතන ක්ලික් කරලා මෙන්න මේ කෝඩ් එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ ඊට පස්සේ අපි මේක සාර්ථකව හදාගෙන තින්නේ දැන් තින්නේ අපිට මෙන්න මෙතන ෆයිල් කියන එකට ගිහිල්ලා මෙතනින් මෙන්න මේකට යන්න ඕනේ ෆයිල් අවුට්පුට් කියන එකට උඩම තියෙන එකට ගිහිල්ලා අපිට ඕන එක තෝරන්න ඕනේ මුලින් අපිට ඕන තැන කොහෙට හරි තෝරලා මේ ලොකේෂන් එකක් තෝරලා අපිට මේක අවුට්පුට් දුන්න ගාම මේක සේව් වෙනවා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ චිප් එක මේක කෙලින්ම සේව් කරගන්න චිප් එකේ වෙනත් මුකුත් තියාගන්න එපා මේක චිප් එක දාලා ලෝඩ් වෙන නිසා ඒක තමයි එතකොට අපිට මෙතනින් කතා කරන්න තියෙන්නේ එහෙනම් අපි බලමු කොහොමද මේක ඩිස්ප්ලේ එකට අප්ලෝඩ් කරලා මේ ක්‍රියාවලිය සිදු වෙන්නේ කියලා හරි එහෙනම් අපි බලමු කොහොමද අපි මේ ටික හදාගෙන තින්නේ කියලා මෙතන මුලින්ම තිනෝ මගේ ඩිස්ප්ලේ එක මේ තින්නේ ඩිස්ප්ලේ එකට මම චිප් එක අප්ලෝඩ් කරපු ඩිසයින් එක මගේ අපි කලින් වීඩියෝ කතා කරා කොහොමද මේකට අප්ලෝඩ් කරන්න කියලා මෙන්න මෙතනින් තමයි චිප් එක දාලා මේක අප්ලෝඩ් කරන්නේ මුලින්ම අප්ලෝඩ් කරද්දී ඔයගොල්ලෝ චිප් එක දාන්න ඉස්සෙල්ලා මෙතනින් පවර් ඔෆ් කරලා ඉන්න චිප් එක දාලා පවර් ඔන් කළා ඊට පස්සේ සක්සස්ෆුල් කියලා වැට්ටට පස්සේ ආපහු පවර් ඔෆ් කළා චිප් එක අයින් කරලා ඊට පස්සේ තමයි මේකට ආපහු පවර් දුන්නා මේ විදිහට අපිට ඩිසයින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඊට පස්සේ අපි බලමු කොහොමද කියලා අපේ GSM එකට මේ අපි හදාගෙන තින්නේ GSM එකේ මම මෙතනින් පවර් දීගෙන තින මෙන්න මේක පාවිච්චි කරලා ඊට පස්සේ මෙතන මම කොළපාට වයරකින් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් මේ කොළපාට වයරේ කෙලින්ම Arduino board එකේ මෙතන ග්‍රවුන්ඩ් එකට තමයි සෙට් වෙන්නේ අපි මේ දෙ බෝඩ් දෙක ග්‍රවුන්ඩ් කරලා තියෙනවා අනිවාර්යෙන් ඊට පස්සේ තව මෙතන බලා ගන්න පුළුවන් පවර් ස්විච් එක මෙතන තියෙන පවර් ස්විච් එක ඊට පස්සේ මෙන්න මේ දුඹුරු පාට වයර එකයි රතු පාට වයර එකයි මගින් මම පාවිච්චි කරලා තින්නේ මේක software serial විදිහට මේක හදාගන්න jumper wire විදිහට මම පාවිච්චි කරලා තින්නේ female to female වයර් දෙක මෙතනම software serial විදිහට තමයි high කරගෙන තින්නේ ඊට පස්සේ මෙතන තියෙන අපි software serial දෙක අපේ Arduino board එකට connect කරගත්තේ මම මෙන්න මේ කහ පාට වයර එකයි නිල් පාට වයර එකයි පාවිච්චි කරලා මේකේ board එකේ තියෙන්නේ 7 වෙනි pin එකේ 8 වෙනි pin එකයි ඊට පස්සේ මේ pin දෙක ගිහිල්ලා මෙන්න මේ board එකේ Arduino board එකේ අපි අර code එක දාගත්තා මේකේ 7යි 8යි RX TX විදිහට හදාගන්න කියලා මේකේ තියෙන 7 වෙනි එක මේකට යන්නේ 8 වෙනි එකට මේකේ තියෙන 8 වෙනි එක මේකට යන්නේ 7 වෙනි එකට 7 වෙනි pin එකට ඒ විදිහට ඒකේ ක්‍රියාවලිය වෙනවා තව මේකේ තියෙනවා මෙන්න මේ ඇන්ටනා අනිවාර්යෙන් කනෙක්ට් කරලා තියෙන්න ඕන නැත්නම් සිග්නල් එන්නේ නැහැ ඊට පස්සේ මෙතන තියෙනවා පවර් බටන් එක මේක තමයි අපි පවර් කියන්නේ පවර් එක ඔන් කරන්නේ මෙතනින් පවර් එක ස්විච් වෙන්නේ මෙතනින් පවර් එක බෝඩ් එක හරහා යවන්නේ අපි ආයි මෙතනින් තමයි අපේ ෆෝන් එකේ පවර් බටන් එක වගේ මෙතන තියෙනවා හෙඩ්ෆෝන් ජැක් දෙක ඒ විදිහට මේ මේ GSM එක බලා ගන්න පුළුවන් ආඩිනෝ එකේ අපි තව කරගෙන තිනවා ආඩිනෝ එකට අපි පවර් දීලා තින්න දැනටන් දීලා තින්නේ අපි මේ USB මේ මෙන්න මේ කේබල් එකෙන් තමයි දීලා තින්නේ ඒක සාමාන්‍යයෙන් දෙන්නේ පාව ඔයගොල්ලෝ එතන අපි අර සීරියල් ගන්නකොට සමහරක් වෙලාවට අවුලක් වෙන්න පුළුවන් මම දැනට දීගෙන තින්නේ මේ විදිහට ඒ විදිහට තමයි මම දැන් මේක සම්බන්ධ කරගෙන තින්නේ අපි බලමු මේකේ ක්‍රියාවලිය දැන් කොහොමද වෙන්නේ කියලා මෙතන මම මගේ ඩිස්ප්ලේ එක මේ විදියට මම එක සැරයක් මේක ටච් කරනවා මෙන්න මේ කෝල් කියන බටන් එක උඩ
මේ කෝල් කියන බටන් එක උඩ එක සැරයක් ටච් කරාට පස්සේ මෙතනින් දැන් පොඩ්ඩක් ප්‍රොසෙස් වෙන වෙලාව යනවා අපි ටයිම් එක දීලා තිබ්බ නිසා ඔයගොල්ලෝ දැන් බලා ගන්න පුළුවන් ඒ කොහොමද කියලා ඒක ෆෝන් එකට කෝල් එක එන්නේ ඔන්න ඔය විදිහට තමයි අපි කෝල් එක එන්නේ මේක අපි හදාගෙන තියෙන කෝඩ් එක මේ විදිහට විනාඩි මිලි සෙකන්ඩ් අපි දාගෙන තියෙන අන්තිමන කෝල් එක යන අපේ කෝඩ් එකේ මිලි සෙකන්ඩ් 20000ක් කියලා ඒ විදිහට කොච්චරක් කියන්න දාගෙන තියෙනවද කියන එක අපි තීරණය කරලා තින්නේ එතකම මේ කෝල් එක ගිහිල්ලා අපිට නැත්තම් ඔෆ් කරගන්න පුළුවන් කෝල් එක ඒ විදිහට තමයි අද අපිට මේ වීඩියෝ එකෙන් කතා කරගන්න තින්නේ අපි එහෙනම් තවත් වීඩියෝ එකෙන් හම්බෙමු අපේ channel එක තාම subscribe කරලා නැත්තම් subscribe කරලා දිගටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා හැමෝටම